හායි. ගේම් එකක් කරන්න තමයි ආවේ. අපි කලිනුත් ගේම් එකක් කරානේ. ඒ වගේ අදත් ගේම් එකක් කරන්න තමයි ආවේ. මේ ගේම් එකේ නම තමයි රෝං ආන්සර්ස් ඔන්ලි. ඔයාලා දන්නවා ඇතිනේ. මේ පැහැදිලි කරමු නේ චුට්ටක්. ඔව්, මේ කරන්න තියෙන්නේ අහන ප්‍රශ්න වලට වැරදි උත්තර දෙන්න ඕන. වැරදි උත්තරේ. ඒක තමයි ගේම් එක. ඔව්. මේ උත්තරේ තප්පර 3ක් ඇතුළත කියන්න ඕනේ. කිව්වේ නැත්තම් හරි වැරදි උත්තර කිව්වොත් හරි ගහන්න. මොකක්ද දඬුවම? ගහන්න. ඔව්. හරි. අපි එහෙනම් ගේම් එක පටන් ගමු. දැන් මුලින්ම මං අහන්නම් ඔයා උත්තර දෙන්න. පළවෙනි ප්‍රශ්නේ, අවුරුද්දට මාස කීයක් තියෙනවද? 13යි. කුරුල්ලෝ පියඹන්නේ මොනවයින්ද? කකුල් වලින්. අපි සපත්තුව දාන්නේ කොහෙටද? අත් දෙකට. දුරකථනයකින් අපි කරන්නේ මොකද්ද? 1 දුරකථනයකින් කරන්නේ 3. පහ කාලෙකට. ඊළඟ එක, මිනිස්සු පාසල් යන්නේ ඇයි? 1 2 උඩ පයින්න. අපිට කෑම හපන්න උදව් වෙන්නේ මොනවද? 1 දිව. 2. අපි රෑට අහසේ දකින සුදු පාට වටකුරු දේ කුමක්ද? 1 ඉර. අයිස්ක්‍රීම් එකක් අවුවේ තිබ්බොත් මොකද වෙන්නේ? ගල් වෙනවා. ගිරවගේ පාට මොකද්ද? 1 රත්තරන් පාට. ලංකාවේ වර්තමාන ජනාධිපති කවුද? 1 2 මෛත්‍රීපාල සිරිසේන. හරි, දැන් මගේ වාරේ. දැන් ඔයා ප්‍රශ්න අහන්න. හා. දේදුන්නේ තියෙන පාටක් කියන්න. තියෙන පාටක්. රතු. රතු තියෙනවද? තියෙනවා. මොකද්ද නිල් අර කියන්නේ? රත්තරන් තැඹිලි කඩන උත්තර ටික දන්නේ. ආ ඔව්, රන් අනේ ඒ රන් රන් තැඹිලි කොල්ලා. අන්න රන් තැඹිලි කඩන කොල්ලා නිල් ඉබ්බෙක් දකි. රන් කියන්නේ රත්තරන්. තැඹිලි. රතු. ආ රතුද? ආ එහෙනම් තව වැරදි ඒක. අරලිය මලට පිටි කීයක් තියෙනවද? 16. වර්තමාන අගමැති කවුද? රනිල් වික්‍රමසිංහ. ජලයෙන් උපිපෙන මලක්. අරලිය. නෙළුම් කුළුණ තියෙන්නේ මොන නගරෙද? අනුරාධපුර. නීර ෆිල්ම් එකේ ප්‍රනීතිගේ චරිතේ රඟපාපු නිළිය කවුද? මේ වත්සලා. කිරිබත් උයද්දී දාන්නේ නැති අමුද්‍රව්‍ය මොනවද? මේ කරද බොඳු. රුවන්වැලි සෑය හැදුවේ මොන රජතුමාද? මේ මහසේන. අලියට කකුල් කීයක් තියෙනවද? 5යි. ජලජ ජීවියෙක් කියන්නේ. ගිරවා. හරි. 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 හරිද? හරි. හරි. ඔන්න අපේ ඔන්න ගේම් හරි. එක ගේම් එක ඉවරයි. ඔයා තව නෑ, ඒක පළවෙනි එක වැරදුනා. ඔව්. ඉතින් ඔයත් වැරද්දුවානේ. එතකොට සමානයි. දෙන්නම සමානයි. හරි, හරි. ඒක නිසා දිනුමක් පැරදුමක් නැතුව නැහැ, ගේම් එක අවසන්. තරඟේ නිමා කරනවා අපි. හැබැයි ඔයා තමයි පරාද වෙන්න ඕනේ. මොකද ඔයා මේ දේ දුන්නේ පාට ටික දන්නේ නෑ. හොඳේ. හරි හරි චුට්ටක් අමතක. හරි. මම හිතුවා කළු වගේ එකක් කියයි කියලා. එතකොට මේක ලේසි. අයියෝ. හරි. එහෙනම් ඔන්න අපේ ගේම් එක ඉවරයි. ආයි ගේම් එකක් අරගෙන එන්නම්. අදට ගිහිල්ලා එන්නම්. බායි. අලුත් ගේම් එකක් ගැන ඕන නම් කමෙන්ට් කරන්න. ඊට පස්සේ අපි සලකා බලන්නම් ඒක කරන්න පුළුවන් එකක්. ඔව්, ඔයාලට ඕන ගේම් එකක් තියෙනවා නම් ඒක කියන්න. කරන්න පුළුවන් අපි එකක් ඒක කරන්න පුළුවන් බලන්න. එහෙනම් ඉතින් ගිහිල්ලා එන්නම්. ගිහිල්ලා එන්නම්. බායි. බායි.